හායි ඔන්න අදත් අපි ආවා ඔයාලව හම්බ වෙන්න අලුත් රෙසිපියක් කරන්. මොනවද මේ හදන්නේ? Kankong chicken. Kankong chicken අපේ හස්බන්ඩ්ගේ තාලෙට. ඉතින් මේකට ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔයගොල්ලන්ට කියන්න තමයි දැන් මම ලෑස්ති වෙන්නේ. අපිට ඕනි කටු නැති chicken. මෙතන chicken gram 400ක් 500ක් තියෙනවා. ඊට පස්සේ අමු මිරිස් ඕනි. මම මෙතන නයි මිරිස් ගෙඩියකුත් තරන් තියෙනවා. නැත්තම් ඔයාලා ඒක ස්කිප් කරන්න. ඊළඟට අපිට ඕනි සුදු ලුණු. සුදු ලුණු විකි 7-8ක් සුළුණු, ගම්බිරිස්, ඔයිස්ටර් සෝස් අපිට ඕනි. ඊට පස්සේ සෝයා සෝස් ඕනි. and fish sauce ඕනි. තේ හැඳි දෙකක්. ඔය තමයි main ingredients. ඊට පස්සේ අපිට ඕනි කංකුම්. මේ චිකන් ටික අපි චූටි කෑලි වලට කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලත් චිකන් ටික හොදලා කපා ගන්න. ඊළඟට අපි අම්මිරිස් ටික හොදලා චූටි කෑලි වලට කපා ගන්න ඕනේ. සර ගන්න ඕනේ නම් නයි මිරිසුත් එකතු කරන්න. ඊට පස්සේ අපි මේ ටික හොඳට chop කරගන්න ඕනේ. බ්ලෙන්ඩර් එක යූස් කරන්න එපා. මේක ගොඩක් තැලෙන තරමට තමයි රස නේද? ඒක තමයි ෆ්ලේවර් එක එන්නේ. ඔව්. ඊළඟට අපි සුදු ලුණු ටිකත් මේ වගේ චූටි කෑලි වලට කපා ගන්න ඕනි. කපාගෙන කලින් වගේම අමු මිරිස් ටික වගේම ඒකට දාලා chop කරගන්න ඕනි. ඊළඟට අපි කංකොන් ටික හොදලා අරගෙන සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කඩා ගන්න ඕනි. කපන්න ඕනේ නැහැ. කඩාගත්තා නම් ඇති නේද? මේක තායි රෙසිපි එකක්. මේකට ඇත්තටම යූස් කරන්නේ බැසිල් කොළ. ඉතින් අපිට හොයාගන්න නැති නිසා තමයි කංකුම් අපි යූස් කරන්නේ. ඒක මගේ rendition එකක් ඒක. ඔව් නේ. සාමාන්‍යයෙන් අපේ රසට ගැලපෙන විදිහට තමයි අපි හදන්නේ නේද? ලංකාවේ රසට. ඊළඟට මේ සෝස් ටික ඔක්කොම චුටි බෝල් එකකට දාලා හොඳින් කවලම් කරගන්න ඕනේ. ඒ කියන්නේ සෝස් තුනම එකට එකතු කරලා නේද? මේකට තම විශේෂ දෙයක් එකතු කරනවා. සීනි තේ හැඳි කාලක් විතර මේකට එකතු කරලා හොඳට මික්ස් කරගන්න ඕනේ. ඉතින් ඔන්න අද හස්බන්ඩ් අතින් තමයි ඩිනර් එක හදන්නේ. මෙයා හොඳ ටිප් කෙනෙක් වෙන විදියට ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඉතින් තෙල් එකතු කරගන්න ඕනේ. චිකන් ටිකයි කංකොන් ටිකයි බෙදගන්න. අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්න. ඊට පස්සේ තෙල් ටික රත් වුණාම අපි චිකන් ටික එකතු කරනවා. චිකන් ටික මෙහෙම බෙදනකොට ගොඩක් වෙලාවට වතුර එනවා. ඉතින් වතුර ටික අයින් වෙනකල් පොඩ්ඩක් fry කරන්න නේද? ඊට පස්සේ garlic එකයි chili දානවා. ඒක රස හොඳට කාවා දෙන්න ඕනේ. absorb කරගන්න. ඊළඟට ගම්බිරිස් චුට්ටක් දානවා. ගොඩාක් දාගන්න නැහැ. මොකද මිරිස් වල ෆ්ලේවර් එක හොඳට තියෙන නිසා. ඉතින් ගම්බිරිස් චුට්ටකුයි ලුණු චුට්ටකුයි මේ විදිහට එකතු කරගන්නවා. ලුණුත් ගොඩාක් දාන්න යන්නේ නැහැ. මොකද සෝස් වර්ග තුනේම ලුණු හොඳට තියෙනවා නේද? දැන් සෝස් ටික එකතු කරගන්න ඕනේ.
සෝස් ටික වැඩිය මේව කරන්න හොඳ නැහැ, ෆ්‍රයි කරන්න හොඳ නැහැ. ඒ කියන්නේ මීඩියම් හීට් එකේ තමයි තියාගන්න ඕනි කින්දර නේද? මොකද සෝස් එකේ තියෙන ඒ ගුණේ නැති වෙනවා. රස නැති වෙනවා. කඩ වෙන්න බලනවා සෝස් එක නේද? ඒ නිසා ගින්දර පුරාම අඩු කරලා තියන්න එපා. අඩු කරලා තියලා මේක කුක් කරගන්න. ඉතින් ඊට පස්සේ අන්තිමට අපි මේ විදිහට කංකුන් ටික එකතු කරනවා. දැන් බාගන්න ඕනි හරියට. මේකට කංකුන් එක මේ ඕක කුකුණත් යන රස නැහැ. ඔන්න දැන් අපි කෑම හදලා ඉවරයි. සාමාන්‍යයෙන් මේ කෑම එක කන්නේ සුදු බතුයි එග් බුල්සයි එකක් එක නේද? ඉතින් අපි මේ ඒකට තමයි මේ එග් බුල්සයි එක හදන්නේ. දැන් බලන්නකෝ අපි කොහොමද අන්තිමට සර්ව් කරන්නේ කියලා. මේක රසම රස කෑමක් මං හබීට කියලා හදාගන්න. ගොඩක් වෙලාවට අපි දින රැයට තමයි කන්නේ. අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයාලා අනිවාර්යෙන් කැමති වේවි. ඔන්න ඕක තමයි ඉතින් අද දවසේ අපි දෙන්නගේ දින එක. කංකුන් chicken. Kankong chicken.